හෙලෝ යාළුවනේ, අද මං කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට වැදගත් වෙන වීඩියෝ එකක්. මේ අද මේ අනුන්ගේ වීඩියෝ එක තියෙන ටැග්ස් ටික ගන්න කොහොමද කියලා තමයි කතා කරන්න යන්නේ. එහෙනම් අපි මුලින්ම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මුලින්ම Play Store එක ඕපන් කරගන්න. ඕපන් කරගත්ත නම් මුලින්ම සර්ච් අයිකන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා tags for videos කියලා සර්ච් කරගන්න. සර්ච් කරලා උඩින්ම එන රතු පාට ටැග්ස් කියලා ලෝගෝ එකක් වගේ එන ඇප් එක ඕපන් කරගන්න. මුලින්ම ඉන්ස්ටෝල් කරන්න. මම ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා මං ඕපන් කරගන්නවා. එහෙනම් ඕපන් කරගන්න. එහෙනම් ඕපන් කරගෙන මං සාක්ෂි සහිතවම පෙන්නනවා. වීඩියෝ එක විස්තරාත්මකව පෙන්නනවා. ඕපන් වුණා. දැන් මං YouTube Studio එකට ගිහිල්ලා පෙන්නන්නම් මගේ ඒ වීඩියෝ එකේ තියෙන ටැග්ස් ටික හරියටම ඔය ඇප් එක හරහාම අරගන්නේ කොහොමද කියලා පෙන්නන්නම්. 100%ක්ම සාර්ථක ලෙස ඒ වීඩියෝ එකේ අදාළ අනුන්ගේ වීඩියෝ එකේ අදාළ ටැග්ස් ටිකම එනවා ඔය ඇප් එක හරහා. මං ඔන්න පෙන්නනවා තමන්ගේ වීඩියෝ එක දාපු ටැග්ස් ටික මේ ඒ ටැග්ස් ටිකත් පෙන්නලා වීඩියෝ එක මේව කරලා පෙන්නනවා. වීඩියෝ එක නම් බොහොම කෙටි. ඉක්මනට ඉක්මනට කරන්න පුළුවන් ලේසි වැඩක් තියෙන්නේ. ඔන්න මං ටැග්ස් ටික පෙන්නනවා දාලා තියෙන. ලෝඩ් වෙන ගමන්. ඔන්න ටැග්ස් ටික ඔය තියෙන්නේ උඩ. දැන් ඒ ටිකම කොපි කරගන්න පුළුවන් අපිට අර ඇප් එක හරහා. දැන් මේකේ ලින්ක් එක කොපි කරගෙන යන්න. YouTube එකේ නම් ලින්ක් එක කොපි කරගෙන ගිහිල්ලා අර සර්ච් එකේ දෙන්න. මං මේක ලේසි වෙන්න හින්දා ෂෙයා බටන් එක දීලා ඔන්න ඔයම ඇප් එක ඔබනවා. දෙකෙන් එකක්, දෙකෙන් ඕන එකක් කරන්න පුළුවන්, කැමති එකක් කරන්න පුළුවන්. ඔන්න ඔහොම යන්න. ඔය පේනවනේ ඉතින් ඒ තිබිච්ච ටැග්ස් ටිකම තමයි වැටුනේ. ඉතින් ආයි කිසි වෙනසක් නෑ නිකන් ටයිටල් එකයි තම්නේල් එකේ භාගයකුයි පේනවා. ඕල් කොපි දෙන්නත් පුළුවන්, එක එක කොපි කරගන්නත් පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න.